ඔ නිවස තුළ මරණයක් සිදුව නොතුන් ඒ පිළිබඳව ග්‍රාමනිල්ධාරී දැනුවත් කරන්න. රජයේ සහනාධාර හෝ විශරාම් වැටු ප්ලාාබියෙක්මියගේ අවස්ථාවක මරණය පිළිබඳව ග්‍රාමනිල්ධාරී විසින් අදාලා අතන දැනුවත් කරන්න අවශ්‍ය නිසා එම මරණය රෝහල සිදුවනත් ඒ පිරිිබඳව ග්‍රාමිනිල්ධාරී දැනුවත් කිරීම ඔබේ යුතුකමක්. නිවසේ සිදූ මරණය පිළිබඳව ග්‍රාමිනිල්ධාරී දැනුවත් කලාාම ලබා දෙන තොරතුරු මත සැක සහිත නෝන මරණයක් නම් ්‍රමනිල්ධාරී මාර්නවර්තාව ලබා දෙනවා ඒ වගේ අවස්ථාවක සාක්ෂි සටහන් කරගන්න ග්‍රාමනිල්ධාරියට අවශ්‍ය වුනොතුන් හඳුනාගැනීමේ සහතිකයක් තියෙන ඥාතියෙක් අසල්වැසයෙක් කා නිවසයෙක් සූදානම් කර තබා ගන්න. අදාළ බලධාරියුකගෙන් උපදෙස් ලැබෙනතෙක් නුතදේහය හෝ ඒ තිබුණු ස්ථානය වෙනස් කිරීමෙන් හෝ පිරිසිදු කිරීමෙන් වලකින්න අවශ්‍යතාවේ මත ලබා දෙන්න මියගිය අයිගේ අනන්න්‍යතාවේතාහවුරු කරන ේඛනයක් දිගුකාලීනව වෛද ප්‍රතිකාර ලබාගත්තා නම් ඒට අදාළ ලේකන හොයලා තියාගන්න. ග්‍රාමනිල්ධරී ලබා දෙන මර්නවාර්ථාව දින හතක් ඇතුළත ලබාගෙන ඒවාර්තාව උපපැන්න මරණ විවාහරජිස්ට්‍රාට ලබාදීලා මාස්තුනක් ඇතුළත මරණ සහතිකේ ලබාගන්න වනම් නොමිලේ ලබාගන්න පුළුවන්. මාසතුනකින් පස්සේ මර්ණය ලියා පදිංචි කරන්න වෙන්නේ කල්ගතූ මරණයක් විදිහටයි ල් ගතතු මරණයක් ලයාා පදිංචි කිරීමේ ක්‍රියාවලිය ටිකක් සංකේර්ණයි. ක්‍රාමිනිල්ධාරිීගේ උපදෙස් පරිදි මියගේ අයගේ අවසන් කටයුතු සිදුකරගන්න. මල්ශාලාවට හෝ වෙනත්යම් ආයතනයකට මරණය සම්බන්ධව ලේකනයක් අවශ්‍ය ෝත් ඒ පිරිබඳව ග්‍රාමිනිල්ධාරී දැනුවත් කරලා වශ්‍යසාහයගේ ලබාගන්න. ඔබේ නිවස තුළ සිදුවී ඇති මරණය සැකසහිත මරණයක් හෝ සියදිවි නසා ගැනීමක් යැයි හැඟෙන්න්නේ නම්. පිබඳව ග්‍රාමනිල්ධාරී දැනුවත් කරලා පොලිස්ථානයට පැමිණිලි කරන්න. මරණය සම්බන්ධව ග්‍රාම නිල්ධාරීයට කටයුතු කළ නොහැකිැයි පවස අවස්ථාවකද පොලිස්ථානයට පැමිණිලි කරන්න. මරණය සිදූ ස්ථානයට ග්‍රාමනිලධාරී හදිසි මරණපරික්ෂක නැත්නම් පොලිස් නිල්ධාරීෙක් පැමිණෙන තෙක්ං නුත්තදේහය ස්පර්ශ කිරීම හෝ ඒ අසර ගැවසිම් වගේ දේවල් කරන්න එපා. මරණය වෙනත් පුද්ගලෙක් විසිං සිදුකර ඇත්නම් අදාළ ස්ථානය සහ ස්ථානය අවට සාක්ෂි ආරක්ෂා කර ගැනීම ඉතා වැදගත්. පොලිස්ථානයට පැමිණිණ කලායින් පස්සේ ඒ පිළිබඳව පොලිස්ානයෙන් හදිසි මරණ පරික්ෂක දැනුවත් කරනවා. හදිසි මරණ පරිීක්ෂක අදාස්ථානයට පැමිණ ගෘතදේහේ පරීක්ෂා කරලා අධිකරන වෛද්‍ය නිර්ධාරයට ඉදිරිපත් කරන්න අවශ්‍ය නැත් නම්. සාක්ෂි කීපයක් පදනම් කරගෙන හදිසි මරණ පරිීක්ෂක වාර්තාව ලබා දෙනවා ථාන පැමිණෙන් නිර්ධාරින්ට ලිත කටයුතු සිදුකරගන්නට හැකි අවරින් මේසයක් සහ පුටුකිපයක් සකස්කර තැබි හැකිනම් ඒඉතා සුදුසුයි. හදිසි මරණපරීක්ෂකට අවශ්‍ය සාක්ෂි ලබාදීම සඳහා අනන්න්‍යතා සාහතිකයක් ඇතිඥාතියෙක් අසල් වැසියෙක් කා නිවැසයෙක් සූදානම් කර තබාගන්න. මරණ පරීක්ෂක වාර්තාව ලැබී මාසතුනක් ඇතුළට හැකිතාක් ඉක්මණින් මරණසාහතිකය නොමිලේ ලබා ගන්න හදිසිමන්න පරික්ෂකගේ උපදෙස් පරිදි මියගයායගේ අවසන් කටයුතු සිදු කරගන්න. ඉස්ලාම් භක්තික කාන්තාවකගේ මෘතදේහේ පරිීක්ෂා කරන්න කාන්තා නිල්ධාරනිිකගේ සහය ලබා ගන්නා අ වශ්‍යයි කියල හිතනවනම් මියගයායගේ ඥාතීන්ට ඒ සඳහා ඉල්ලීමක් කරන්න පුළුවන්. ඉස්ලාම් භක්තිකයන් පැවිසි හතරක් ඇතුළට අවසන් කටයුතු සිදු කරන නිසා මරණය සිද ව වහාම අවසන් කටයුතු සඳහ ෘතදේහේ සූදානම් කරන්නා අ වශ්‍ය වනත්න් නිසි බලධාරයෙහුගේ උපදෙස් ලබෙන තෙක් එසේකිරීමෙන් වලකින්න.